ඉන්දියාව විවිධ සංස්කෘතීන් වලින් පොහසත් රටක්. ලෝකේ විවිධ සංචාරකින් cultural destination හොයාගෙන එද්දී ප්‍රමුඛත්වේලා සලකන රටක් තමයි ඉන්දියාව. ඉන්දියාව පදනම් කරගෙන මහත් පොහසත් සාහිත්‍යයක් තියෙනවා. ගද්‍ය රචනා වලින් ටාගෝර්ගේ ඉඳන් ප්‍රේම්චාන්ද් දක්වා දැන් වර්තමානයේ අරුන්ධති රොයි, අරවින්ද් අඩිග, ශිරිෂෙන්දු මුඛ්‍යෝපාධ්‍ය වගේ රචකයින් විශාල පෙරළියක් ඉන්දියාව තුල කරලා තියෙනවා සහ කරමින් ඉන්නවා. ඊළඟට ශාස්ත්‍රීය සංගීතය පැත්තෙන් ගත්තොත් රවි ශංකර්, ඊළඟට සිනමාවෙන් ගත්තොත් සත්‍යජිත් රායි, අදූර් ගෝපාලකෘෂ්ණන්, ශ්‍යාම් බෙනගල්, බිමල් රොයි වගේ මහත් දැවැන්තයෝ ප්‍රමාණයක් ඉන්නවා. මේ මුල් පරම්පරාවලින් ගෙනාපු දේ අලුත් පරම්පරාව ඉස්සරහට අරගෙන යනවා. ඉන්දියාව ආර්ථික වශයෙන් මහත් දියුණුවක් ලබනවා කියලා අපි දන්නවනේ. ඒ වගේම තමයි ඒගොල්ලෝ භෞතික ජීවන තත්ත්ව දර්ශකෙනුත් මහත් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. මගව තියෙන වාර්තාවක් 1990 ඉන්දියාවේ සාක්ෂරතාව 152.2. 2021 තමයි ඒගොල්ලන්ගේ අවසාන සංගණනය කරලා තියෙන සාක්ෂරතාව පිළිබඳව. ඒ වෙනකොට ඔවුන්ගේ සාක්ෂරතාව 77.7% දක්වා ඉහළ නැගලා තියෙනවා. එතකොට මේ කාලය තුළ ඔවුන්ගේ වර්ධනය 25%. දැන් ඒක සංසන්දනය කරන්න හොඳ නෑ වෙන තැනක් එක්ක. අපිත් එක්ක සංසන්දනය කරන්නකෝ. අපි මහත් ආඩම්බරයෙන් කතා කරන එකක් තමයි අපේ සාක්ෂරතාව ඉතාමත් ඉහළයි කියලා. හැබැයි 1990 අපේ සාක්ෂරතාව 87.2. අද 92.3. ඒ කියන්නේ අපේ වැඩි වෙලා තියෙන කාලය ඇතුළත 105ක් විතරයි. එතකොට ඔබට හිතාගන්න පුළුවන් ඉන්දියාව මොනතරම් වේගවත් ගමනක් යනවද කියලා. මම සංචාරකයෙක් හැටියට සහ අධ්‍යාපනය ලැබීම පිණිස ඉන්දියාවේ ගත කරපු කාලයේදී දාදර්වල, මුම්බායිවල, පූණේවල වීදිවල මම ඇවිදගෙන යද්දී මම විශාල ප්‍රමාණයක් දැකලා තියෙනවා පොත් විකුණන මිනිස්සු. ඒ කියන්නේ ඒවා පොඩි ප්‍රමාණවලිනුත් නෙමේ. සමහර වෙළෙන්දු ගාව පොත් 10,000ක් 15,000ක් තියෙනවා. ඒ මිනිස්සු උදේට ඇවිල්ලා පේමන්ට් එකේ පොත් විකුණන්න පටන් ගන්නවා. රෑ 7-8 වෙනකන් ඒගොල්ලෝ පොත් විකුණනවා. අති විශාල පොත් ප්‍රමාණයක් ඒගොල්ලෝ විකුණනවා. විශේෂත්වය තමයි මට හිතෙන්නේ ඉන්දියාවේ සාක්ෂරතාවයත් එක්ක ඒගොල්ලන්ගේ පොත් කියවීම මහත් ඉහළ නැගීමක් නැගලා තියෙනවා. ලංකාවේ තාම එහෙම වෙලා නැහැ. අපි තාම 90%කට වැඩි ප්‍රමාණයක් කියවන්න ලියන්න පුළුවන් තමයි. හැබැයි හොඳ පොතක් මුද්‍රණය කරාම ඒන් මුද්‍රණය කරන්නේ පළවෙනි වතාවේ 5000ක් විතරයි. ඒකට හේතුව ඒ 5000 විකුණ ගන්නත් ප්‍රකාශකයා හා කතුවරයා මහත් වෙහෙසක් ගන්නවා. 2023 සැප්තැම්බර් මාසේ කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේදී මගේ අතට හම්බුවිච්ච පොතක් තමයි මම අද ඔබට ඉදිරිපත් කරන්න හදන්නේ. මේ තියෙන්නේ පොත. මේක ඉන්දියානුවෙක් ලියපු එකක්. ඒ ඉන්දියානුවා මහත් ජනප්‍රියත්වයට පත්වෙච්ච ලේඛකයෙක්, ලේඛිකාවක්. මේ පොත 2006 වසරේ මෑන් බුක සම්මානය හම්බුවිච්ච පොත. ඊට අමතරව ඔරෙන්ජ් බ්‍රෝඩ්බ්‍රෑන්ඩ් ප්‍රයිස් එකට නොමිනේට් වෙච්ච, ෂෝට්ලිස් වෙච්ච පොතක් 2007. මේක ඉන්දියාවේ ලෝකෙත් මහා ගෞරවාදරයකට පත්වෙච්ච පොතක් වුණත් තවම ලංකාවේ මේ පොත පිළිබඳව සාකච්ඡා වුණේ හරිම අඩුවෙන්. එහෙනම් තමයි මම තෝරගත්තේ විත් රුක්මල් ගමගේ YouTube නාලිකාවට මේ පොත ගැන අද ඔබත් එක්ක කතා කරනවා කියලා. අපි පොතේ විස්තරය ඉස්සල්ලා බලලෙමු. පොතේ මුල් නම The Inheritance of Loss. පොත ලිව්වේ කිරාන් දේසායි. මේක සිංහලයට නැගෙන්නේ අසුර භූමිය කියලා. පොත පරිවර්තනය කරන්නේ ප්‍රවීණ පරිවර්තික ස්වර්ණකාන්ති රාජපක්ෂ මහත්මිය. පොත සුභාවී ප්‍රකාශනයක් හැටියට අය එන්නේ. පොතේ පිටු 471ක් තියෙනවා. පොත මාතෘකා කිහිපයක් ඔස්සේ ගමන් කරන පොතක්. මට හිතෙනවා මේ පොතේ සංක්‍රමණිකයන් ගැන කතා කරනවා කියලා. දෙවැනි එක සංස්කෘතික ගැටුම්. තුන්වැනි එක වෙන්නේ මානව සම්බන්ධතාවල සංකීර්ණතා. මෙන්න මේ කාරණා තුන ඉස්මතු කරන කතන්දරයක් තමයි මට හිතෙන විදිහට මේ කිරාන් දේසායිගේ ඉන්හෙරිටන්ස් ඔෆ් ලොස් නැත්තම් අසුර භූමිය කියලා සිංහලට පරිවර්තනය වෙච්ච පොතේ කියවෙන්නේ. අපි බලමු පොතේ කතාව මොන වගේද කියලා ඉතාමත් සැකෙවින්.
පොතට පාදක වෙන්නේ 1980 දශකය. මට මතකයි මේකේ රජීව් ගාන්ධිගේ මරණය හැමතිස්සෙම තියෙනවා. ඒ කියන්නේ ඒ කාලේ තමයි මේ කතාව ගොඩනැගෙන්නේ. පොතට පාදක වෙන ප්‍රදේශය ඊසාන දිග හිමාලය. ඉතාමත් ලස්සන කඳු ආශ්‍රිත ප්‍රදේශයක් පිළිබඳව තමයි මේ කතාවේ කතා කරන්නේ. හිමාල ප්‍රදේශයේ තියෙන මනරම් භූමි දර්ශන මේ පොතේ කතා කරනවා. මේ පොතේ විස්තර කරනවා. හැබැයි ඊට යටින් ටිකක් බරපතල බරසාර කතාවක් යනවායි කියලයි මට හිතෙන්නේ. පොතේ ප්‍රධාන චරිත වෙන්නේ එක්කෙනෙක් ජෙමුබායි පටේල්. ඔහු විශ්‍රාමික විනිසුරුවරයෙක්. අර මම ඉස්සෙල්ලා කිව්වනේ මානව සබඳතාවල සංකීර්ණතා පිළිබඳව මේ පොතේ කතා කරනවා කියලා. මේ විනිසුරුවරයාගේ චරිතය අධ්‍යයනය කරාම ඔබට මේ පොත කියවද්දී ඒ පිළිබඳව ඉතා විශාල අවබෝධයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්දියාවෙන් ඉඳන් එංගලන්තයට යද්දී ඔහුගේ මානසිකත්වයේ ක්‍රියා කරන ආකාරය උදාහරණයක් හැටියට නැවෙන් එළියට විසි කරන්න දෙන පොල් කුඩු ටික විසි කරන්නේ නැතුව ඔහු තියා ගන්නවා ඒ වගේ මිත්‍යා විශ්වාස ඔහු විශ්වාස කරන්නේ නැති හින්දා. හැබැයි ජීවිතයේ අවසාන කාලයේදී ඔහුට දෙවියන් යදින්න සිද්ධ වෙනවා. ඒ මොකටද කියලා පොත කියවලා ඉගෙන ගන්න ඕනේ. හැබැයි මෙන්න මේ වගේ සංකීර්ණතා උදාහරණයක් හැටියට ඉතාමත් කුඩා වයසේදී විවාහ වෙන මේ ජෙමුබායි පටේල් ඔහුගේ විවාහ ජීවිතයේ අපායක් කරගන්න ආකාරය මේ සංකීර්ණ මානසික තත්ත්වය තුළ ඉතාම මැනවින් විග්‍රහ කරනවා. මම මෑතකදී දැක්ක ඉතාමත් හොඳ පොතක් මේ අසුර භූමිය කියලා හඳුන්වන්න පුළුවන්. ඊළඟට මේ පොතේ ඉන්නවා වීසා නැතුව ඇමරිකාවේ ජීවත් වෙන මිනිසෙක්. එයාගේ තාත්තා තමයි ජෙමුබායි පටේල් මේ විනිසුරුවරයාගේ කෝකියා. මේ ජෙමුබායි පටේල්ගේ කෝකියාගේ පුතා බීජු ඔහු සංක්‍රමණිකේ හැටියට ඇමරිකාවේ ජීවත් වෙද්දී දැන් ඇමරිකාවේ ජීවත් වෙනවා කියලා පුතා ඉන්දියාවේ ඉන්න පියා සහ ඔහුගේ වටපිටාවේ ඉන්න මිනිසුන් මහත් ආඩම්බර වෙද්දී අර ඇමරිකාවේ ජීවත් වෙන බීජු අතිවිශාල දුක් කන්දරාවක් මැද්ද තමයි ජීවත් වෙන්නේ. ඔබට ඒක මේ පොත කියවලා තේරුම් ගන්න පුළුවන්. ඊළඟට මේ පොතේ අපිට හම්බ වෙනවා සායි කියලා අනාථ ගෑනු ළමෙක්. තාත්තා විද්‍යාඥයෙක් වන මව සමග රුසියාවේ අභ්‍යවකාශ චාරිකාවක් සඳහා පිටත්ව ගොස් සිටියදී රිය අනතුරකින් මිය යන දරුවාගේ සායිගේ අම්මයි තාත්තගෙන් පස්සේ ඇයව බලාගන්න සිද්ධ වෙන්නේ මේ විශ්‍රාමික විනිසුරුවරයාට ජෙමුබායි පටේල්ට. අන්න එතනදී ඔවුන් අතර සිදුවෙන ගැටුම් සහ සංකීර්ණතා මේ පොතෙන් මැනවින් බලාගන්න පුළුවන්. මේ ජෙමුබායි පටේල් ඉන්නේ දිරාපත් වෙච්ච මන්දිරයක. ඔහු හම්බ කරපු සල්ලි වලින් වයස්ගත කාලේ සැපට ඉන්න මේ කඳුකරය තෝරා ගන්නවා. මේ චරිත කීපෙන් අමතරව මේ පොතේ ඉන්න සෙසු පාත්‍ර වර්ගය ඔවුනුත් මේ කඳුකරේ ඉන්නේ ඇත්තටම විශ්‍රාමික ජීවිතයේ සැපේ ඉන්න. නමුත් එහෙම ඉන්න දෙන්නේ නැහැ. කවුද? ඒ ඉන්දියාව කොටසක් හැටියට බෙදා ගන්න දඟලන GNLF සංවිධානය. මේ GNLF සංවිධානය කියන්නේ ගෝර්කා ජාතික විමුක්ති පෙරමුණ. ඔවුන් මහත් විශාල කැරල්ලක් ආරම්භ කරනවා මේ කඳුකරය ආශ්‍රිතව හිමාලය ආශ්‍රය කරගෙන. මේ පොතේ ඉන්නවා ටිබෙටියන්ලා. මේ පොතේ ඉන්නවා නේපාල ජාතිකයි. ඔවුන් තමයි මේ ප්‍රදේශය ඔවුන්ට වින් කරලා දෙන්න කියලා ඉල්ලන්නේ. මට මේ පොත කියවද්දී මගේ ජීවමාන අත්දැකීමක් මතක් වෙනවා. එකක් තමයි ලංකාවේ තිබ්බ 30 වසරක් ඇදිච්ච යුද්ධය. එහිදී ලංකාව පුරා සංචාරය කරපු රස්සාවක් කරපු මට සමහර වෙලාවට මගේ වාහනයෙන් සමහර වෙලාවට පොදු බස් රථවල ගමන් කරද්දී චෙක් පොයින්ට්ස් වල සමහර වෙලාවට අම්පාරේ ඉඳන් අනුරාධපුරේ ඉඳන් කොළඹ එනකොට 6-7 පොලක වාහනෙන් බැහැලා යුද හමුදාවට නැත්තම් මේ චෙක් කරන මිනිසුන්ට අපේ බෑග්ස් පෙන්වන්න වුණා. අන්න ඒ වගේ අවස්ථාවන් මේ පොතෙත් ඒ විදිහටම විග්‍රහ කරනවා. දෙවනි එක 88-89 ශ්‍රී ලංකාවේ පැවති සිවිල් අරගලය. ඒ කාලයේදී ලංකාවේ මිනිසු මුහුණ දීපු හා සමානම තත්ත්වයක් මේ පොතේ විස්තර කරනවා මේ හිමාල ප්‍රදේශය ආශ්‍රය කරගෙන. මේ කැරලිකරුවන් ඔවුන්ගෙන් පීඩා නොවිඳින කෙනෙක් නැති තරම් ඔවුන් ගිහිල්ලා රජයේ දේපල අල්ලා ගැනීම්, පෞද්ගලික ඉඩම් අල්ලා ගැනීම්, තුවක්කු කොල්ලකෑම් මේ ඉන්දියාවේ ඉන්න මිනිසුන්ගේ උයන බත් මුට්ටි අරන් යනවා. ලංකාවෙත් ඒ වගේම අත්දැකීම් අපි දැකලා තියෙනවා ඒ කාලය තුල.
ඔවුන්ගේ ආහාර මංකොල්ල කන විදිය මිනිස්සුන්ව මුලා කරලා මුදල් ලබා ගන්න ආකාරය මෙන්න මේ වගේ බරපතල කාරණා ටිකක් මේ පොතේ සාකච්ඡා කරනවා. ඒ වගේම තමයි මේ පොතේ අවසානය. මේ පොත සාමාන්‍යයෙන් කතන්දරයක් විදියට අවසන් වෙන්නේ නැහැ. මට හිතෙන්නේ මේක නිකන් ආතතියක් එක්ක අවසන් වුණා කියලා. ඒ කියන්නේ මේ පොත කියවගෙන යද්දී යම් ආතතිකාරී ස්වභාවයක් තියෙනවා අපිට මොනව වෙයිද ඊළඟට කියලා. හැබැයි පොත ඉවර වුණයින් පස්සෙත් අපිට කල්පනා කරන්නේ මොනව වෙයිද ඊළඟට. අපිට ඒක හිතාගන්න බැහැ. අන්න ඒ වගේ ඉතාමත් හොඳින් ලියවිච්ච පොතක්. මම පොත කියවලා ඇත්තටම සෑහෙන කම්පණයකට ලක් වුණා. අන්න එහෙම කරන්න පුළුවන් පොතක් තමයි මේ පොත. මං ඉස්සෙල්ල කිව්වා වගේ මේකේ අර බීජු කියන චරිතය ආශ්‍රය කරගෙන සංක්‍රමණිකයන් මුහුණ දෙන මහත් විශාල අරගලය විස්තර කරනවා. අපි දන්නවා ඉන්දියාව වගේ රටක විශාල පිරිසක් නිල වශයෙන් ඇමරිකාව හෝ වෙනත් යුරෝපීය රටවල වෙසෙනවා කියලා. ඒ වගේම තමයි නිල නොවන මට්ටමිනුත් ඉන්දියානුවන් විශාල ප්‍රමාණයක් ඔය වගේ රටවල් වල ඉන්නවා. අන්න ඔවුන් මුහුණ දෙන ඛේදවාචකය තමයි මේ පොතේ විස්තර කරන්නේ. මම එතනින් එහාට කතා කරන්නේ මේ කතාව දිගට කිව්වොත් මේ වීඩියෝ ඔබ බලන ඔබට මේ පොත පිළිබඳව තියෙන කුතුහලය නැති වෙන නිසා. නමුත් මම මෑතකදී කියවුව ඉතාමත් හොඳ පරිවර්තන කෘතියක් තමයි අසුර භූමිය කියලා හඳුන්වන්න පුළුවන් පොත. පොතේ බරපතල විදියට දේශපාලන නොසන්සුන්තාව පිළිබඳව සාකච්ඡා කරනවා. මිනිසුන් ඒ දේශපාලන නොසන්සුන්තාව නිසා විඳින වේදනාව, දුක, කාංසාව මේ දේවල් හැම එකක්ම මේ පොතේ කතා කරනවා. ඉතාමත් හොඳ පොතක්. මේක සම්මානයට පාත්‍ර වීම කිසිසේත් පුදුමයට කරුණක් නෙවෙයි. මම මේ පොතෙන් එක තැනක් ඔබට උපුටා දක්වන්නම්. තවමත් අධිරාජ්‍යවාදී ලෝකයක මනසින් ජීවත් වූ සුදු පැහැති කැරලි සහිත හිස් පැලඳුම සහ පියර තවරණ ලද කළු පැහැති මුහුණ සහිත පුද්ගලයා කවදත් සිය මිටිය පහතට හෙළුවේ ස්වදේශික ජනතාවට එරෙහිවය. මේ කියන්නේ ජෙමුබායි පටේල්ගේ විනිශ්චකාර තත්ත්වය පිළිබඳව. අර කැරලි සහිත හිස් වැසුම පැළඳගෙන ඉන්න විනිශ්චකාරයෝනේ. අන්න ඒ විනිශ්චකාරයා ක්‍රියාත්මක වෙච්ච ආකාරය මොන තරම් ජුගුප්සා ජනකද කියලා ඔබට මේ පොත කියවුවාම තේරුම් ගන්න පුළුවන්. මම වික්‍රම්මල් ගමගේ YouTube නාලිකාව ඔස්සේ ඔබට නිර්දේශ කරනවා කිරාන් දේසායි ලියපු අසුර භූමිය ඉන්හෙරිටන්ස් ඔෆ් ලස් ස්වර්ණකාන්ති රාජපක්ෂ පරිවර්තනය සුභාවි ප්‍රකාශනය පිටු 471ක මහත් සම්භාව්‍ය කෘතියක රස විඳින්න ඔබට පුළුවන් මේක හොයාගෙන කියවුවොත්. ඒ වගේම තව පොත් තියෙනවා ලංකාවේ පරිවර්තනයෙන් එලි දැක්ක. ඒවා අපි අරගෙන එනවා අපේ channel එකේ ඉස්සරහට දිගටම. ඔබ මේ channel එක subscribe කළොත් ඒවා බලාගන්න පුළුවන් වෙයි. ඔබ හිතනවා නම් මේ කාර්යය ඔබට ප්‍රයෝජනවත් කියලා comment එකකින් like එකකින් අපිට ඒකේ ප්‍රතිචාරය දක්වන්න කියලා අවසාන වශයෙන් ඉල්ලා සිටිනවා. ඔබ සැමට ජය ප්‍රාර්ථනා කරමින් සමුගන්නවා නැවත දවසක හමු වෙනතුරු.